හරි එහෙනම් අපි පටන් ගමු මේක සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් අපි පටන් ගමු පේපර් එක විස්තර කරන්න රයිට් පළවෙනි එක ඔබට අද දිනේ 3rd April 2021 හරි රයිට් එතකොට පහත සඳහන් ඒවයින් දත්ත हाँ तुरतुर देखम अडांगे पहात कवर दत्तुरतु देखम अडांगट दिन कालगुण नवके परगण के वेगे शिशुगे नम पैनक अरे अरुदे अनुभव पड़ेगी दत् सह तुरतुर अडांगे अंक इकट उत्तरे इक अंक इकट उत्तर एक अरे इट पास अंक दिखटे आना हेट दिन हेट की एक हेट दिन के एक दत्या कालगुण तवदत्या मेदे एक कर लो हेट दिन कालगुण अनावेकि एक मे अनावेकि प्रकाश कर लेना एक तुर तुर बोट पाते परगणक परिणाम अणु स्वयं के परगणक निर्माण दि विशाल परिमाण अनुकृत परिपत हा इता विशाल प्रमाण अलगणित परीप्त भावित परंपरा वाणि कुमार मुखद गायनी उत्तरे देवनी परंपरा पलवनी परंपरा भावित रिक्त ना देवनी परंपरा ट्रांसिस्टर्स तुंगनी परंपरा भावित परिमाणे स्मॉल स्केल इंटीग्रेटेड सर्किट्स इट पास से मीडियम स्केल इंटीग्रेटेड सर्किट्स भावित इट हज हतने परंपरा एल एस आई सी लार्ज स्केल इंटीग्रेटेड सर्किट्स वेरी लार्ज स्केल इंटीग्रेटेड सर्किट्स भावित पसनी परंपरा यूएल एस आई भावित अल्ट्रा लार्ज स्केल इंटीग्रेटेड सर्किट्स एना उत्तर एकट देवनी एक इट अस अभी तुंगिने के टेनवा सुपीरी वेलंद सालक सेव सुपीरी वेलंद सालक सेवक महात को पार्वे कुछ मिलदी गन्ना बांड कहती तीरुकेते केवने मगिन केवा एम अंके परीक्षा कर बांडे विस्तर परगण के तीरे मत गनु लबाई मेम सिद्धि रदाल प्रतिदान सकसुमा आदान पिलिवेने निरूपने वेने पिलितुर वन्ने मक्द अहलादी एन्ने प्रतिदान सकसुमा आदान नियम पीली आदान सकसुम प्रतिदान मिथन प्रतिदान सकसुम आदान इतर अणिपत्र आदान ओण बांडे बाडे वाला देख लेते बांडे बांडे बाडे अतना अरे मेन मेम मे पड़ी को अतना मेमी अरे मे मे को आदान विधि दिन इतर एक बांडे विस्तर परीक्षा किरी मरण कर मिथन दी अवटपुट देना बांडे विस्तर मिथन देना डीटेल बांडे विस्तर मिथन देना ऐना मेके इसल तेन प्रतिदान ऐना बांडे विस्तर इसल तेन बांडे विस्तर परीक्षा किरी मिला बाहोडे का अंतिम इकट उत्तरे देवनी एक मेकट उत्तरे वेन्नी देवनी एक अरे इट हतर प्रति समसह संख्या अंक परगणक वर्गकन लासान कवर किंद प्रवाणे सल की भावताकरण ताक्षण सल की लबागत है प्रयोजन सल की परगणक वेगे सल की मुखादेक उत्तरे इमाशा काविंद्य मुखाद उत्तरे उत्तरे देखने भावित पशन पहात देखने प्रकाश सलका बला मध्य सकसुम एक प्रथम दत्ता विधान तिबेद परीक्षा करने प्राथमिक मत के मध्य सकसुम एक मे वे मध्य सकसुम एक मेकतमा सीपीयू एक मेआ इट पास मेम तीन रैम एक रैम मेक तीना रैम मॉड्यूल मे रैम मेक मेआ इसला दत्त परीक्षा करानी डेटा परीक्षा करानी रैम मेके रैम मेके मे मेआ इसला दत्त परीक्षा करानी मेआ गेतुले तीनवा
L1 cash, L2 cash, L3 cash කියලා මතක වගේයක් තියෙනවා වාරක මතකේ. එහෙනම් මෙයා ඉස්සෙල්ලාම බලන්නේ L3 වල තියෙනවද කියලා. ඊට පස්සේ no sorry ඉස්සෙල්ලාම L2 1 වල, L2 වල, L3 වල තමයි බලන්නේ. බලලා ඒවයි නැත්තම් තමයි මේ RAM එකට යන්නේ. මෙහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. ඊට පස්සේ දෙවෙනි එක කියනවා වාරක මතකේ නැශ්‍ය මතක වර්ගයට අයත් වේ. නැශ්‍ය මතක කියන්නේ විදුලිය නැති වෙනකොට ඒ මතකයේ තියෙන ඔක්කොම නැති වෙලා යනවා. එහෙනම් එකක් අපි ගන්නවා එතනදී RAM එක එකක්. මේකේ විදුලිය නැතිකොට නැති වෙලා යනවා. දෙවෙනි එක cash මතකේ වාරක මතකේ ඒකත් විදුලිය නැතිකොට නැති වෙලා යනවා. ඊට පස්සේ register ආරාව register memory එක ඒකෙත් RAM මේ විදුලිය නැතිකොට data නැති වෙනවා. හරි. එහෙනම් වාරක මතකේ නැශ්‍ය මතක වර්ගයට අයත් වේ. හරි. ඒක නිවැරදි. තුන්වෙනි එක වාරක මතකයේ අනිකුත් මතක වලට වඩා ප්‍රමාණයෙන් කුඩා වුවත් ඉතා වේගවත් වූ මතකයකි. හරි. එහෙනම් ඒක හරි. වාරක මතකය කියන්නේ ප්‍රොසෙසර් එක ඇතුලේ තියෙන මේ L1 L2 L3 කියන එක මේක මෙගාබයිට් වලින් තමයි ප්‍රමාණය දෙන්නේ. මෙගාබයිට් 2යි 3යි 4යි චූටි ප්‍රමාණයක් තියෙන නමුත් අනික ඔක්කොටම වඩා ඒකේ වේගය වැඩි. එහෙනම් BC නිවැරදි. ඒ වැරදි. ඒ වැරදි BC නිවැරදි. එහෙනම් උත්තරේ එන්නේ පළවෙනි එක. හයවෙනි එක පරිගණක ජාලයක් මෙහෙවන ප්‍රධාන පරිගණකය ලෙසද එයට සම්බන්ධ අනිකුත් පරිගණක ලෙසද හඳුන්වයි. ඊයට වගන්තිය හිස්තැන සම්පූර්ණ කිරීමට වඩාත් යෝග්‍ය වනුයේ මොකද්ද? තෙලින සේවා යෝජිතයි සේවාලාභී. ඔව් සේවා යෝජිත පරිගණකයයි සේවා ලාභී පරිගණකයයි. සේවා යෝජිත කියන්නේ සේවය යෝජනා කරන දැන් टेलीकॉम आयतने तो आगे सर्वर वेबाड़ी परगणकवा लाभी परगणक इतना उत्तरे देवनी हेन अनुहस्तम परगणक अंतर्जाले प्रवेश पत्र भागत क्रमीन समाज जाल वेबाड़ी तम गिमे तुरतर यावत्ल करा මෙම අවස්ථාවේදී මෙම සංසිද්ධියට අදාළ දත්ත සම්ප්‍රේෂණ විධික්‍රමය කුමක්ද? එතකොට අනුහස් කියන ළමයා එයාගේ පරිගණකය හරහා මේ පරිගණකය හරහා එයා යනවා අධ්‍යාපනික පාඨමාලාවක් තියෙන අඩවියකට යනවා. මේ අඩවියෙන් මේකට ගන්නවා අරගන්නවා දේවල්. එතකොට මෙයා මෙතන ඉඳලා මේ අඩවියට රික්වෙස්ට් එකක් යවනවා. යවුවට පස්සේ තමයි අඩවියෙන් data මෙයාට එන්නේ. ඒ අතර මෙයා කරන්නේ ආයේ සමාජ ජාල වෙබ් අඩවියකට ගිහින් ඒකෙත් එයාගේ මේ තොරතුරු යාවත් කාලණ කිරීමක් කරනවා. තොරතුරු මේකට දානවා. ඊට පස්සේ ඒකේ යාවත් කාලණ වෙලා මෙයාට හරි කියලා මැසේජ් එක එනවා. ඒතර මේ දෙකම සිද්ධ වෙන්නේ අර්ධ ද්විපත half duplex. මෙයා මේක යවුවට පස්සේ තමයි මෙහෙන් එන්නේ. මෙයා මේක යවුවට පස්සේ තමයි මෙහෙන් ඒක සිද්ධ වෙලා ප්‍රතිචාරය දක්වන්නේ. එහෙනම් අර්ධ ද්විපත ක්‍රමය තමයි අපිට ගන්න වෙන්නේ එතනදී. එතනදී ඕනනම් තර්ක කරලා පූර්ණ ද්විපත කියන්නත් පුළුවන්. මොකද මේක දෙකක් සිද්ධ වෙද්දි මේකේ දේවල් යද්දි මේකේ දේවල් එන්න පුළුවන්. හරි. ඒ පැත්ත ගත්තොත් පූර්ණ ද්විපත කියලා කියන්න පුළුවන්. නමුත් ඔකේ උත්තරේ විදිහට සරකන්නේ අපි අර්ධ ද්විපත. අපිට ඉතින් විභාගෙදී අනවශ්‍ය විදිහට තර්ක කරන්න බෑ. හරි. ඒ නිසා මේක අපිට දාන්න වෙන්නේ අර්ධ ද්විපත කියලා. ඒ වෙබ් අඩවියක් සරකපුවාම එකක් සරකපුවාම අපි යවන එක ඊට පස්සේ තමයි ඒකට ප්‍රතිතර ලැබෙන්නේ. ඒ විදිහට රයිට්. ඊළඟ 8 වෙනි එක 123 යන සංඛ්‍යාවේ ඒ ලෙස දක්වා ඇත්තේ සංඛ්‍යා පද්ධතිය පාදයයි. එක එක දෙක තුන ඒ පාදය ඒ යන සංඛ්‍යාව පහත දැක්වෙන කුමන සංඛ්‍යා පද්ධතියට අයත් විය හැකිද? දෙවමේ සංඛ්‍යා පද්ධතියට අයත් වෙන්නේ නැහැ. හේතුව මොකද අරුත්? දෙවමේ සංඛ්‍යා පද්ධතියට මේක අයත් කරන්න බෑ අයියේ. දෙවමේ සංඛ්‍යා පද්ධතියේ තියෙන්නේ බිංදුවයි එකයි පමණයි. එහෙනම් මේකේ තියෙන්නේ 1 2 3 තුනම තියෙනවා. එහෙනම් මේකයි ඉති වෙන්න පුළුවන් අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය වෙන ෂඩ් දශමය වෙන්න පුළුවන්. එහෙනම් 4 වෙනි එක තමයි උත්තරේ. उदाहरण බින්දුවයි 3යි 7යි දශම බින්දුවයි 5යි 3යි බින්දුව
මේ තියෙන්නේ පූර්ණාංශේ මේ තියෙන්නේ දශමාංශේ පූර්ණාංශේ බිංදු වලින් වැඩන්නේ නැහැ මුල බිංදු දශමාංශේ අග බිංදු වලින් වැඩන්නේ නැහැ ඒවා කපහරිනවා කපහැරෙරස මේ තුන තමයි වැඩිම විශේෂය අගය මේ තුන තමයි අඩුම විශේෂය අගය මේ බිංදු කපහරින්න බෑ හරි එහෙනම් එහෙම ගත්තාම වැඩිම අගයක් ගෙනියන්නේ මේක අඩුම අගයක් ගෙනියන්නේ මේක ඔය දෙක තමයි අපිට භාවිත කරන්න වෙන්නේ හරි ඊට පස්සේ 10 දීලා තියෙනවා 1 0 1 0 1 1 0 සංඛ්‍යාවට තුල්‍ය දශම සංඛ්‍යාව 1 නේ එහෙනම් මේ 1 ව 2 ව 4 ව 8 ව 16 ව 32 ව 64 ව එහෙනම් 32 නෑ 8 නෑ 4 2 තියෙනවා 1 නෑ එහෙනම් 64යි 16යි 64යි 16යි 4යි 2යි එකට එකතු කරන්න ඕනේ 10යි 14යි 16ෙන් 14යි 10යි 14යි 16ෙන් 6 දැන් මම එකක් ඉතුරුයි 6යි 7යි 1යි 8යි 82යි 82 තියෙනවද උත්තරේ ඉදේට असू देखने में असू है तो नहीं बाल मैं वे दिला मुका वेरे बल मित्र तीन दिखे तीयन अतर तीयन अटेने दास तीयन दिखने हेट हतरे तीयन दात्र दास असुहाने देने हर असुहाने देता असुहाने देना वाले इससे असुहाने में दावे बिटे हाँ उत्तरे असुहाए इधर से कोलसे ने गोड़ने के लक्षण था योजित दिक्कत वाला पीलीवेलिन साढ़े समय हाँ दूरे संकेत ऐसे तुनाई सी दासे पादें हाँ एकाए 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 बिंदुक देखे पादें वे यह पीलीवेलिन देख के මකද පිළිතුර ඒකේ ඒකේ අපි ගන්නවා 3 16 පාදයෙන් 1 1 1 1 දෙකේ පාදයෙන් එහෙනම් ඒකට ගැලපෙන එක අපි මෙතනින් බලනවා මේ දශමේ පාදයට හරවන මේක 16 ව 3ක් නේ 16 ව 3ක් 48යි c කියන්නේ 12යි එහෙනම් ඒක 10න් බිඳු දැම්ම එකක් විතර 4 1 5 1 6 60 එනවා මේක ගත්තාම 1 2 4 8 16 16යි 24යි 28යි 1යි 30යි मिथन हेटे ना मिथन तिहेन उत्तर बलपा दिवेनी की तेन हेटाई तिहाय दिवेनी की तेन हेटाई तिहाय अरे हेटाई तिहाय ईट पास दलोस ने एक तीस दहायन संख्या बीसीडी के मगिन देखो पिलुतर बन ले अरे तीस अट दहाय पादी बीसीडी वाली बीसीडी के लिए तीस अट दहाय पादी मेक बीसीडी वाली दाकू इतना बीसीडी गोट बीसीडी गोट एक बीसीडी के आने बाइनरी कोडर डेसिमल द्विमे के दसमे द्विमय केतिक दशमय केतिक दशमय बीसीडी क्या एना द्विमय केतिक दशमय क्या बिंदु एक देख तुन हतर पह आय अत अट नमे के संख्या द्विमय केतिक करगांड होने करगांड ना मितना बिंदु एक देख तुन हतराय मेकट एक देख बिंदु एक मेकट 0 0 1 0 मेकट 0 0 1 1 मेकट 0 1 0 0 मेकट 0 1 0 1 आयट 0 1 1 0 अतट 0 1 1 1 अतट 1 0 0 0 नमेट 1 0 0 1 ओम वाइट के तमा वालांगु बीसीडी के दटिक वैलिड वैलिड इधर इनवैलिड क्या ने दहाई डट एक आके ना वा 1 0 1 0 एक इनवैलिड एक कोला हटे ना वा 1 0 1 1 दोला हटे ना वा 1 1 0 0 दहातु नटे ना वा 1 1 0 1 दहातर टे ना वा 1 1 1 0
පහළවට එනවා 1 1 1 1 කියන එක. මේවා ටික invalid. invalid. එහෙනම් මෙතන 37 කියන එකට ගත්තාම එන්නේ 3ට එන්නේ මේක 0 0 1 1 මේ මේක 3ට එන්නේ මේ මේක එන්නේ ඊට පස්සේ 7ට එන්නේ 0 1 1 1 0 1 1 1 ඕක තියෙන එක තමයි උත්තරේ වෙන්නේ එහෙනම් උත්තරේ වෙන්නේ දෙවෙනි එක උත්තරේ ඉන්නේ දෙවෙනි එක මේක තියෙනවා දෙවෙනි එක මේක තියෙනවා දෙවෙනි එක හරි राइट ईलांगिक उपाधि पाठमाला कदरीम संधा ए हा बी अन विषयान अनिवार्य वन अतर वैकल्पित विषय सी डी ई अन विषयान तुनेन एकक्द तोरागत हेतु एना ए बी अनिवार्य ए एंड बी अनिवार्य एना वैकल्पित तुनेन एकक अनिवार्य एना वैकल्पित तुनके अन्य अपि ए एंड बी विषय वैकल्पित सी डी ई एनं C O D O E මේ තුනෙන් එකකුත් අනිවාර්යයි මේ දෙකම අනිවාර්යයි මේ දෙකම අනිවාර්යයි මේ දෙකෙන් එකක් අනිවාර්යයි එහෙනම් මෙතෙන්ටත් එන්න ඕනේ AND මෙතෙන්ටත් එන්න ඕනේ AND එහෙනම් A AND B AND A AND B AND C O D O E මේ කොන්න වරහන් තුල දාන්න පුළුවන් මේ දෙක लॉजिकेट्स මොනවද ඕ ගේට් එක තියෙනවා එන් ගේට් එක තියෙනවා ඊට පස්සේ මේ දෙකට ආදාන දීලා තියෙනවා මෙතෙන්ට not ගේට් එකක් සම්බන්ධ කරලා තියෙනවා ඊට පස්සේ මේකටත් ආදානයක් දීලා තියෙනවා ඒකේ මේ හරියට not ගේට් එකක් බට් කරලා තියෙනවා ඊට පස්සේ මේක ජොයින් කරලා මෙතෙන්ට අරගෙන තියෙනවා මෙතෙන්ට මෙහෙම තමයි තියෙන්නේ මේක නෑ මේක ඇල්ල නෑ उत्तरे ए हा बी सैम विटम बिंदु वीत ए हा बी सैम विटम बिंदु वीत हरि फलिगर कथा करेक्ल पात दिन संकेत मे निरूपण कुमार पहालो नीक मे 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 मेके निरूपण मेके निरूपण नैंडिक निरूपण नैंडिक तमा निरूपण इट अभी दासी विनीक आनामा කමල්ගේ පරිගණකයේ ඇති ගුණයක් සොයා කියවීමට වැඩි කාලයක් ගත වේ. මේ වැළැක්වීමට සඳහා ගත හැකි පියවර කුමක්ද? ආ මෙයාගේ මේ පරිගණකයේ මේවා සොයා ගන්න ගොඩ වෙලාවක් යනවා. ගොඩ වෙලාවක් යන්න හේතුව තමයි මෙයාගේ පරිගණකයේ මොකද වෙලා තියෙන්නේ? අරුත් මොකද වෙලා තියෙන්නේ? මෙහෙම පරිගණකයේ තැටිය තියෙනවා ඒවායේ මෙහෙම ට්‍රැක්ස් තියෙනවා ඊට පස්සේ මෙහෙම සෙක්ටර්ස් තියෙනවා මම මේ පොඩ්ඩක් අඳින්න ගුඩෝ තියෙනවා හරි මම සෙක්ටර්ස් ගොඩක් තියෙනවා ඔයා ප්‍රෝග්‍රෑම් එකක් දානකොට ඒ ප්‍රෝග්‍රෑම් එක මෙතන සේව් වෙනවා චුට්ටක් අනිත් චුට්ට මෙතන සේව් වෙනවා අනිත් ටික මෙතන සේව් වෙනවා අනිත් ටික මෙතන සේව් වෙනවා අනිත් ඔය ඉඩ තියෙන විදිහට ඔය තැන් තැන් වල වැටෙන්නේ තවත් ඔයා වැඩසටහන දානකොට ඒක මෙතෙන්ට වැටෙනවා ආයි මෙතෙන්ට වැටෙනවා ආයි මෙතෙන්ට වැටෙනවා කොහොම තැන් තැන් වල වැටෙන්නේ
ආයත වැඩසටහනක් දානකොට මෙතෙන්ට වැටෙනවා මෙතෙන්ට වැටෙනවා මෙතෙන්ට වැටෙනවා ආයෙක මෙතෙන්ට වැටෙනවා ටිකක් ආයත වැඩසටහනක් දැම්මොත් ඒක මෙතෙන්ට වැටෙනවා මේ ඉඩ තියෙන තැන් වලට තමයි වැටෙන ඇඩ්‍රස් ගණනාව කොහොම තැන් තැන් වල තැටි වැටෙන්නේ ඕක තැන් තැන් වල තැටි වැටෙන්නේ එතකොට ඔයා මේ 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 තැන් තැන් වල වැටුණු තැටියේ ඔයා මොකද කරගන්නවද ඔයාට මේක මේ පරිගණකයේ ස්ලෝ වෙනවා මේ හේතුව නිසා පරිගණකයේ වේගය මේ හේතුව නිසා අඩු වෙනවා එහෙනම් ඔයා මොකද කරන්නේ ඔයා මේකෙදි කරනවා පරිගණකයේ disk defragmentation පරිගණකය ආකෘතිකරණය ප්‍රතිභාගීකරණය කරනවා පරිගණකය ගොනු ප්‍රතිභාගීකරණය තුන්වෙනි එක කරපුවාම මොකද වෙන්නේ මේ රතු පාටින් තියෙන ටික එක ළඟයට දාගන්නවා එක ළඟ ඇඩ්‍රස් වලට දාගන්නවා නිල් පාටින් තියෙන ටික එක ළඟට දාගන්නවා මෙයා මෙහෙම එක ළඟට දාගන්නවා හරි ඊට පස්සේ කොළ පාටින් තියෙන එකත් එක ළඟට දාගන්නවා හරි ඔහොම එක ළඟට දාගන්නවා ඊට පස්සේ දම් පාටින් තියෙන එකත් එක ළඟට දාගන්නවා දම් පාට සිලෙක්ට් කරන දැන් තමයි සිලෙක්ට් කරලා එක ළඟට දාගන්නවා දාගෙන මේ එක පැත්තම්ම ෆ්‍රී කරගන්නවා ඒතර බේම් මේක තමයි අපි කරන්නේ තැටි ප්‍රතිභාගී කරන්නේ එහෙනම් මේ මේක කරපුවාම පරිගණකයේ වේගය වැඩි වෙනවා පරිගණකයේ වේගය වැඩි වෙනවා එතකොට එතනදි කියනවා පංගු බෙදීම කියන්නේ පරිගණකයේ තියෙන hard disk එක කැලිය වලට කඩා ගන්නවා ආකෘතිකරණය කියන්නේ format කරනවා හරි මේක සුද්ධ කරලා ඔක්කොම නැවත data දාන්න පුළුවන් විදිහට හරි ගන්නවා ගුණ දත්ත සංකෝචනය කියන්නේ අපි තියෙන ගොනු කුඩා කරලා හදා ගන්නවා තියෙන ගොනු කුඩා කරලා හදා ගන්නවා right ඊළඟට අපි යනවා right මොකද්ද 16 17 පාත ප්‍රකාශ සලකන්න පෝස්ට් වැඩසටහන දාවැනීම හා එක කියන්නේ පරිගණකයක් ආරම්භ ක්‍රියාකාරීත්වයේ සිදුවන අනුපිළිවෙල නිවැරදිව සඳහන් වනුයේ පහත කවරකින්ද පරිගණකයක ආරම්භක ක්‍රියාවලියේ සිදුවන විදිය තමයි අහලා තියෙන්නේ හරි හරි ඒකේ උත්තරේ මොකක්ද දෙන්නේ ඉස්සෙල්ලාම පරිගණකේ කරන්නේ මේ මොකද්ද මේ පරිගණකයේ විදුලියට විදුලි බලය සැපයීම හා CPU මගින් BIOS වලට ප්‍රවේශ වීම එහෙනම් අංක 1B අංක 1B පරිගණකයේ අපි මෙහෙම තියෙන පරිගණකයට මේ වෝල් සොකට් එකට ගහනවා විදුලියට සම්බන්ධ කරලා විදුලිය සපයනවා ඊට පස්සේ පරිගණකයෙන් මේකේ සිස්ටම් යුනිට් එක ඇතුළේ BIOS එකට ගමන් කරනවා බේසික් ඉන්පුට් අවුට්පුට් සිස්ටම් එක රීඩ් කරනවා එතකොට ඒක B ඊළඟ එක A කියන්නේ post post කියන්නේ power on self test right POWER power on self test B මේක කරනවා power on self test පරිගණකේ power on කරපියට මේ system unit එකේ තිබ්බ ගෑලි ඔක්කොම තියෙනවද කියලා චෙක් කරනවා මේ විදිහට ඒක තමයි ඊළඟට සිද්ධ වෙන්නේ ඒක A ඊළඟට ඊළඟට D bootstrap loader මගින් post වැඩසටහනේ boot sequence පළමු ආචායන උපක්‍රමයේ හඳුනාගෙන master boot record කියවනවා. එහෙනම් මේ hard disk එකක් ගත්තාම මේකේ OS එක OS එක කොහෙද දාලා තියෙන්නේ කියලා මේකේ ලියලා තියෙනවා CMOS එකේ. ඒකට අනුව මේ පරිගණක ඇතුලේ hard disk එක ඇතුළට ගිහින් මේකේ තියෙන master boot record එක කියවනවා. හරි ඒක D එක ඊට පස්සේ C එක boot drive ඇති OS එක RAM එකට load කරනවා ඊට පස්සේ B එක boot drive එක hard එක කියලා කියන්නකෝ hard එකේ තියෙන මේ hard disk එකේ තියෙන එක RAM එකට දානවා OS එක OS එක මුළු OS එක නෙමෙයි OS එකේ kernel එක මැදේ RAM එකට දානවා උංගෙ තමයි පරිගණකයක් boot වෙනවා කියලා කියන්නේ හරි එතකොට BA D C ඊළඟ ඉතුරු තියෙන E ඒ කියන්නේ මොකද පරිශීලකයා අතුරු මුහුණට සපයනවා. ඕම් පරිගණකයේ තිරේ ලස්සන අතුරු මුහුණක් ඔයාලට වැටෙනවා icons වැටිලා windows logo වැටිලා task bar එක start වැටිලා status bar වැටිලා ලස්සන ඉරයක් වර්ධිස් වෙනවා. ඔක තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් උත්තරේ A B D E C. A B D E C. right ඊළඟ එක. පහත දැක්වෙන මෘදුකාංග අතරින් භාෂා පරිවර්තන මෘදුකාංගයක් වන්නේ මේ අතරින් භාෂා පරිවර්තන මෘදුකාංගයක් වන්නේ ඒව නම් දන්නා මොකද ඒ අපි මේ ඈතකම කරපු ඒවා මොකක්ද අරුත් උදාහරණේ උත්තරේ සපාලවනි පරිගණක ආරම්භ කිරීම රයිට් පාත් දැකෙන මෘදුකාංග අතරින් භාෂා පරිවර්තන මෘදුකාංගයක් ගන්නේ මොකද්ද
අරුත් කියද කියේ ස එක එක වදන් සැකසුම් සම්පාදක ලතුරුම්පත් සමර්පණ හර්ෂණී भाषा परिवर्तन वैसान देख संपादक सह अर्थ विन्यासक संपादक सह अर्थ विन्यासक देख एना मदगत्याग देखा संपादक अन्य अर्थ विन्यासक तुनाती है ना संपादक सह अर्थ विन्यासक अर्थ विन्यासक देख इहल मट में पारिगणक भाषा देख अन्य असेंबलर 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 के आने पहला मार्ट में भाषा परिवर्तन वर्षता ये तो रोको भाषा परिवर्तन वर्षता है तू ना ही देखा कि हेला मार्ट में एकाक पहला मार्ट में हेला मार्ट में देखा संपादक अर्थ विन्यास के केला हम दोनों ना पहला मार्ट में के असेंबलर के लापी हम दोनों ना ये वाला मात्र के दिए ने बोला देख में लंगे दिन के रुए राइट इट इज जांगम जांगम उपांग संधा विशेष ये न योदन लाभन में यूं पद्धति वाणी पात कवर रखते इनंग मोबाइल फोन और टेम अपने एंड्रॉइड Android. ඊට පස්සේ A1 වලින් මුළු ඩොකියුමන්ට් එකම තෝරන්න පුළුවන් සම්පූර්ණ ඩොකියුමන්ට් එක A1 වලින් තෝරන්න පුළුවන් හරි එහෙනම් මතක තියාගන්න ඒකට එන්නේ ඡේදය තෝරාගෙන ට්‍රිපල් ක්ලික් එක රයිට් 21 ක්‍රමවත් ලෙස සකස් කරන ලද වගුවක් එක් කෝෂයක් කෝෂ කීපයක් බවට පත් කිරීම සඳහා වදන් සැකසුම් මෘදුකාංගයේ සපය ඇති පහසුකම වනුයේ මර්ජ් සෙල් ස්ප්ලිට් සෙල් ग्रिड लाइन्स क्रमवात सकस्कर वगुकेशया कोश कीपे अब पत्किरी मत दोशया मेम एक्कोशया तेन मेघ कोश कीपे अब पत्कर हम एना मेघट की आने स्प्लिट सेल स्प्लिट सेल स्प्लिट सेल कोश की पेबर पत्कर अरे मर्ज सेल मेम कोश की पेनों मेक इकोश अब पत्कर मर्ज मर्ज सेल वेदिता भावितकरा स्प्लिट सेल भावितकरा इकोश कोश गण अब पत्कर गनीम संद हरिला वदन सकसु मृदुकांग भावित लेखने सकस्क्रीमित भाविता क्रीमित नुहके पहासुकम कन्य कुमाग्द अधिसंधान दीम शब्द निधि वचन संधा संजीविकरण रटायतुलत क्रीम बोर्डर देवीम अधिसंधान पुलुवांग लिंक देन पुलुवांग शब्द निधि क्या समान वचन तोरगाने डिक्शनरी अतिन एकत्वेन वदन सकसु मल वचन संधा संजीविकरण रटा भाविता क्रीम बह तुंगने एक करांड बह तुंगने एक करांड बह एक पावर पॉइंट रो करांड पुला बोर्डर रेदी में पुड़वा मे वगे पेज बोर्डर रेदी में पुड़वा एना तुंगे निकतमा उत्तर विसितुन वदन सकसन मृदुकांगयक भावितेन सकसन लेखनय सिदुकल क्रियाकारकवक नवत किरीम संधा भाविता कर निरूपकयान्ने देवनीयक रिपीट देवनीयक रिपीट 24 उत्तरे कियद कियन्न बान 24 ट उत्तरे 24 कियान्ने मुकद्द විසියතර කියන්නේ දෙකේ තුන්වෙනි බලය බෙදීම හය අඩු කිරීම දෙකේ තුන්වෙනි බලය වැඩි කිරීම පහ මොකද කරන්නේ ඉස්සෙල්ලාම දෙකේ තුන්වෙනි බලය ඔහොම තියෙද්දි බෙදීම මේක සලු කරනවා මේක සලු කරාම දෙකේ තුන්වෙනි බලය කියන්නේ 8යි ඍණ 8 අයයි එහෙනම් ඍණ 2 මේක ඇතුලේ එනවා වැඩි කිරීම පහ ඊට පස්සේ ඍණ 2 ඉවත් වෙනවානේ ऋण देख इवत्ना मिथन देखे तुंगिन बल के आने अट बेदीम ऋण देख वैली पहाय ऐना मेक सुलू कर अट देखे बेद ऋण आतरा ऋण ऋण निशा वैली पहा
ඊටස් 4 5 20යි. මෙතන ඍණ මෙතන ධන ඍණයි ධනයි වෙරිනාම ඍණ 20යි උත්තරේ. ඍණ 20යි උත්තරේ. එනවා කීත් සටහනක් දාගන්න ඍණ 20යි උත්තරේ එන්නේ. කන්ට්‍රෝල් ඇරෝ කීස් කෙටිමන් යතුරු සංයෝජනයේ වැඩපතක් වැඩපතක දිස්වන ප්‍රතිඵලය කුමක්ද? හරි කන්ට්‍රෝල් ඇරෝස් කෙටිමන් යතුරු සංයෝජනයේ වැඩපතක දිස්වන ප්‍රතිඵලය කුමක්ද? අදාළ දිශාවට ඇතුළත් ඇතුළත් දත්ත පරාසයේ අන්තය වෙත ගමන් කිරීම. හරි? වැඩපතේ එක් තීරයක් අදාළ දිශාවට ගමන් කිරීම. අදාළ දිශාවට එක් කෝෂයක් ගමන් කිරීම. අදාළ දිශාවට අනුව සක්‍රීය කෝෂය පිහිටි පේලිය මත ගමන් කරයි. හරි? එහෙනම් මොකද සිද්ධෙන්නේ? අදාළ දිශාවට දත්ත ඇතුළත් පරාසයේ අන්තය වෙත ගමන් කරයි. උදාහරණයක් විදිහට බලන්න දැන් මෙතන ඉඳලා අපි control arrow එක ගාම මේ මුල්ලට යනවා මේ යටට යනවා මේ යටට යනවා මේ යටට යනවා සම්පූර්ණ දැන් ඔයාලා හිතන්නේ මෙතන data තියෙනවා කියලා මෙතන 12 තියෙනවා data ආයි මෙතන තියෙනවා 45 තියෙනවා data හරි ඊට පස්සේ අපි ඉන්නේ මෙතන මෙතෙන් ඉඳලා control මේකෙන් ගියාම දත්ත තියෙන පරාසය නවතිනවා ආයෙත් දත්ත තියෙන පරාසය නවතිනවා ඊටසෙ කෙලවරටම යනවා. එහෙනම් දත්ත තියෙන පරාසය නැවති නැවති මේක ගමන් කරන්නේ. එහෙනම් ඒකට උත්තරේ වෙන්නේ අදාළ දිශාවට දත්ත ඇතුළත් පරාසය අන්තය වෙත ගමන් කිරීම. පළවෙනි එක තමයි උත්තරේ. දත්ත ඇතුළත් පරාසය නවතිනවා. ඊට පස්සේ 26 ඩොලර් සයින් H ඩොලර් සයින් 2 මගින් ඉදිරිපත් කර ඇත්තේ කුමන කෝෂය යොමුවද? මොන කෝෂය යොමුවද? දැන් H එකත් ඩොලර් සයින් දාලා තියෙනවා, දෙකත් ඩොලර් සයින් දාලා තියෙනවා. එහෙනම් පේලියත් මේ ඩොලර් සයින් එක කියන්නේ নিরপেক্ষ කරනවා. මේවා මොකද ඩොලර් සයින් දෙම නැත්තම් සාපේක්ෂ වෙනස් වෙනවා নিরপেক্ষයි කියන්නේ වෙනස් වෙන්නේ නැහැ නියතයක් විදිහට පවතිනවා එහෙනම් මේකේ පේලියත් নিরপেক্ষ කරලා දෙනවා කෝෂයත් নিরপেক্ষ කරලා දෙනවා තීරුවක් එහෙනම් පේලි හා තීරු নিরপেক্ষ කෝෂයමක් පේලි හා තීරු নিরপেক্ষ කෝෂයමක් මේ තියෙන්නේ හතරවෙනි එක පේලිත් নিরপেক্ষයි කෝෂත් තීරුත් নিরপেক্ষයි 27 දී ඇති පැතුරුම් පතේ A1 සිට C1 දක්වා කෝෂ පරාසයේ සංඛ්‍යාවල එකතුව ලබා ගැනීම සඳහා පාත ශ්‍රිතයෙන් යෝග්‍ය නොවන්නේ කුමක්ද? යෝග්‍ය නොවන්නේ. එහෙනම් බලනවා පළවෙනි එක සම් A1 B1 C1. හරිනේ. A1 B1 C1. පළවෙනි එක හරි. අපි සම් එක දාලා වරහන් තුන කොමාලදා දුන්නාම තැන් තැන් වලින් එකතු කරලා දෙනවා එකට. ඒක හරි පළවෙනි එක හරි. දෙවෙනි එක equal sum a1 colon c1 ඒකත් හරි a1 colon c1 a b c තුනම එකතු වෙනවා right තුන්වෙනි එක equal sum a1 semicolon c1 තුන්වෙනි එක වැරදි semicolon දාන්න බෑ හතරවෙනි එක ධන ලකුණ දාලා දාපුවමත් එකතු වීම සිද්ධ වෙනවා හරි එහෙනම් තුන්වෙනි එක තමයි වැරදි තුන්වෙනි එක තමයි වැරදි එතන ඔබ කරලා බලන්න මේ පැතුරුම් පත්වල දී ඇති පැතුරුම් පතේ count a1 b4 යන ශ්‍රිතය ලබා දුන් විට ලැබෙන අගය වන්නේ කුමක්ද count එකෙන් ගයින්නේ බිඳුව සහ වටිනාකම් පමණයි බිඳුව සහ වටිනාකම් පමණයි හිස් කොටුවක් තිබ්බොත් ගයින්නේ නැහැ a b c d අකුරු තිබ්බොත් ගයින්නේ නැහැ එහෙනම් මෙතන ගයින්නේ 7 ගයිනවා 9 ගයිනවා බිඳුව ගයිනවා ඒ ගයින්නේ නැහැ බී ගයින්නේ නැහැ සී ගයින්නේ නැහැ මේ හිස් කොටු ගනින්නේ නැහැ එහෙනම් උත්තරේ දෙවෙනි එක 3යි කියන එක උත්තරේ දෙවෙනි එක 3යි කියන එක ඊට පස්සේ 29 ඉලෙක්ට්‍රොනික සමර්පණ මෘදුකාංගයක සංකේතය මගින් දක්වනු ලබන්නේ ඉලෙක්ට්‍රොනික සමර්පණ මෘදුකාංගයක මෙහෙම කොටු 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 හොම සංකේතය මගින් දිස්වන ලබන මේ කොටු ගොඩක් පෙන්වනවා නම් මේක අපි කියනවා කදා සුබෙදුම් දසුන කසා සුබෙදුම් දසුන වඩ මේ ඕනේ කදාව එකක් තෝරා ගන්න අවස්ථාව දෙන දසුන තමයි ඒක. කදා සුබෙදුම් දසුන. 30 සුනිමල් ඉලෙක්ට්‍රොනික සමර්පණ මෘදුකාංගයක් භාවිතයෙන් ප්‍රදර්ශනයක් සකස් කරයි. ඔහු සැකසු සමර්පණයේ ඇති රාමු ගණන තෝරා ඇති රාමුවේ අංකය ආදී විස්තර දැක්වෙන පහත කුමකින්ද? හරි එහෙනම් ඕනෑම මෘදුකාංගයක ඕනෑම මෘදුකාංගයක් විවෘත කරපහම මේ මෘදුකාංගයේ සම්බන්ධ විස්තර පෙන්වන්නේ ස්ටේටස් බාර් එකේ තත්ත්ව තීරුව. වර්ඩ් එක ඇරියනම් වර්ඩ් එකේ ඉන්න කොලේ, කොල ගණන, වචන ගණන තියෙන
මොනවද මේ මේ විස්තර ඔක්කොම මේ ස්ටේටස් බාර් එකේ පෙන්නනවා. ස්ටේටස් බාර් එකේ පෙන්නනවා. එහෙනම් ඒකට ලියන්න වෙන්නේ තත්ත්ව තීරුවේ තමයි මේ ඔක්කොම මේ මෘදුකාංගයේ සම්බන්ධ විස්තර ටික ප්‍රදර්ශනය කරන්න. හරි 32 ප්‍රශ්න සඳහා 31 32 ප්‍රශ්න සඳහා ආයතනයක සේවකයන්ගේ තොරතුරු ඇතුළත් පහත දක්වා ඇති වග කොටස භාවිතා කරන්න. ඉහත වගුවේ දත්ත වගුවේ ප්‍රාථමික ඇතුළු සඳහා යෝග්‍ය වන්නේ කුමන ශ්‍රේෂ්ඨයද? ප්‍රාථමික යතුරු සඳහා මොකද්ද? යෝග්‍ය වන්නේ සේවක අංකය. සේවකයාගේ නම දාන්න බෑ, ලිපිනිය දාන්න බෑ, දෙපාර්තමේන්තුව බෑ, දුරකථන අංකය දාන්න බෑ, සේවක අංකය දාන්න වෙන්නේ අනිවාර්යයෙන්. එහෙනම් ඒකට සේවක අංකය අංක 2. අංක 2. ඊට පස්සේ සේවක අංකය සඳහා වඩාත් යෝග්‍ය දත්ත ප්‍රරූපය කුමක්ද? මේ සේවක අංකය A තියෙනවා, බිඳුව බිඳුව එක තියෙනවා. මේ සේවක අංකයේ ඉලක්කම් විතරක් තිබ්බනම් අපි ඒක දාන්නේ දත්ත ප්‍රරූපය නියුමරික් කියලා දාන්නේ. නමුත් මෙතන ඒ අකුරක් තියෙන නිසා අපිට දත්ත ප්‍රරූපය දාන්න වෙන්නේ ටෙක්ස්ට් දෙවෙනි එක පාට කියන එක. 33 গুপ্ত කේතනය data encryption යනු. গুপ্ত කේතනය කියන්නේ මෙතන එක්කෙනෙක් ඉන්නවා. එයා මෙතන ඉන්න එක්කෙනාට දුරකථන ඇමතුමක් හරි ඊමේල් එකක් හරි මොකක් හරි තොරතුරක් යවනවා. හරි. ඒ යවද්දි මෙයා යවන එක මෙයා යවන වචන මෙයා ABC යවනවානේ. මෙයාටත් ABC ඇහෙනවා. නමුත් මේ මැදක ඉඳලා එක්කෙනෙක් මේකට සවන් දෙන්න පුළුවන්. මේකට මැදක ඉඳලා එක්කෙනෙක් සවන් දෙන්න පුළුවන්. එයාට ABC ඇහෙන්නේ නැහැ গুপ্ত කේතනය කියලා විතර. গুপ্ত කේතනයේදී ඒක අපි දාලා තිබ්බොත් දෙමළ අකුරු ටිකක් එයාට ඇහෙන්නේ මෙන්න මේ දෙමළ අකුරු ටික තමයි එයාට ඇහෙන්නේ. හරි. එයාට ඇහෙන්නේ මෙන්න මේ දෙමළ අකුරු ටික තමයි එයාට ඇහෙන්නේ. හරි. එතකොට ආයෙක තමයි গুপ্ত කේතනය කියන්නේ මේ මැද්දේ ඔක්කොම කේතය গুপ্ত කේතනය කරලා දෙනවා මෙතෙන්ට ගියාම හරියට එන්නේ. එහෙනම් ඒක එන්ක්‍රිප්ට් කරලා තියෙන්නේ গুপ্ত කේතනය කරලා තියෙන්නේ. හරි. එහෙනම් අපි ටෙලිෆෝන් කෝල් එකක් කාට හරි දෙද්දි මැද්දේ গুপ্ত කේතනය කරලා දෙනවා නම් එයාට ඇහෙන්නේ අර গুপ্ত කේතනය කරපු නරක පද වෙන්න පුළුවන් මොන හරි වෙන භාෂාවක් වෙන්න පුළුවන් එයා ඇහෙන්නේ. හරි. එහෙනම් මෙතන දිහාලා තියෙනවා රයිට් ගුප්ත කේතනය කියන්නේ අනවසර පුජ්‍යලයන්ට කියවීමට නොහැකි වෙන පරිදි දත්ත පරිවර්තනය කිරීම. අන්න ඒක තමයි ගුප්ත කේතනය. 34 වගුවක රෙකෝඩ් අනයන්ව හඳුනාගත හැකි තීරු දෙකක් හෝ වැඩි ගණනක් සංයෝජනය වීමෙන් සෑදෙන ප්‍රාථමික යතුරු කුමක්ද? එහෙනම් ප්‍රාථමික යතුරු ගණනාවක් එකට එකතුනහම ප්‍රාථමික යතුරු ගණනාවක් එකතුනහම අපි කියනවා සංයුක්ත යතුරු. සංයුක්ත යතුරු මේවා 10 දී අපි කතා කරුවා. 35 පාත ප්‍රකාශ සලකා බලන්න. අමල්ගේ පළමු වන ශ්‍රේණියට ඇතුළත් වූ සිසුවෙකු. පාසලේ පළමු වන ශ්‍රේණියට ඇතුළත් වූ සිසුවෙකු 11 ශ්‍රේණිය දක්වා අඛණ්ඩව අධ්‍යාපනය ලැබීම. වයස අවුරුදු 18 සම්පූර්ණ වූ පසු සර්වජන ඡන්ද බලය හිමිවීම. එහා බී ප්‍රකාශයට අදාළ පාලන ව්‍යුහ පිළිවෙලින් දක්වා ඇත්තේ පහත කවරකින්ද? එහෙනම් එකේ සිට 1 2 3 4 5 6 7 8 9 10 11 මේ පිළිවෙලට යන්නේ අනුක්‍රමයක්. අනුක්‍රමයක් 1 2 3 4 5 6. ඊට පස්සේ වයස ලබා දුන්නාම වයස 19 වෙන්න පුළුවන්. මොකක් දුන්නත් මෙයා වැඩිහිටියෙද්ද adult the child කියලා දෙනවා දෙපැත්තක්. එහෙනම් ඒක වර්ණයක්. ඒක වර්ණයක්. එහෙනම් මේකේ පළවෙනි එක A එක අනුක්‍රමය B එක වරණය. අනුක්‍රමය වරණය. එහෙනම් උත්තරේ විදිහට අපිට ගන්න වෙන්නේ අනුක්‍රමය වරණය තුන්වෙනි එක උත්තරේ. තුන්වෙනි එක උත්තරේ. ඊට පස්සේ එන එක කීයද උත්තරේ ආවේ එකට? हिमाशा नहीं नहीं उत्तरे किए दावे कट उत्तरे पहा एक करीम दाहतर मोड तुन एनंग दाहतरे व तुने तुले की अति ना पहा एक करीम दाहतरे व तुने वहातराई दोलहाई इतरु देखा
ඒ දෙක මේකට එකතු කරපුවා 7යි උත්තරේ. උත්තරේ 7යි. උත්තරේ 7යි. හරි. ඉහළ තලයේ පරිගණක භාෂාවක ලක්ෂණයක් වන්නේ භාවිතා කරන්නාට තේරුම් ගැනීමට පහසු වීම, යන්ත්‍රයට තේරුම් ගැනීමට පහසු වීම, ක්‍රියාත්මක වීම, ඉතා වේගවත් වීම, භාෂා පරිවර්තන වැඩසටහනක් අවශ්‍ය නැවේ. ඉහළ තලයේ පරිගණක භාෂාවක ලක්ෂණයක් වන්නේ භාවිතා කරන්නාට තේරුම් ගැනීමට පහසුයි. පහළ තලයේ පරිගණක භාෂාව තේරුම් ගන්න බැහැ, ඉහළ තලයේ ඒවා තේරුම් ගන්න පුළුවන්. එහෙනම් ඒකට උත්තරේ පළවෙනි එක. උත්තරේ පළවෙනි එක. 38 වෙනි එක රූපයේ දක්වා ඇති ගැලීම් සටහනේ තාර්කික ව්‍යුහය මගින් සමන්ගේ ලකුණු ලෙස 50 ඇතුළත් කළ විට පාස් ලෙස ලැබීමට හිස්තැනේ ලිපි කවුද? ගත්තද? හරි. එතකොට පුතේ ඒකේ මෙතන එන්න ඕනේ මොකක්ද? ඉන්පුට් නේම් මාක්ස් මෙයාගේ ලකුණු 50 වුණොත් පාස් වෙන්න ඕනේ. 50 වු ඊට වැඩි වුණොත්. එහෙනම් if marks greater than 50. එහෙනම් 50ට වැඩි වුණොත් විතරයි පාස් වෙටෙන්නේ. 50 වැටෙන්නේ නැහැ මේ පළවෙනි එක. දෙවෙනි එක if marks less than equal or less than 50. ඒ කියන්නේ 50ට අඩු වුණොත් හෝ සමාන වුණොත් 50ට අඩු වුණොත් 50 වෙන්න බෑනේ කවදාවත් පාස් වෙන්න බෑනේ. If marks not equal to 50. ලකුණු 50ට අසමාන වුණොත් පාස්. එහෙනම් 50ට අඩු ඒවත් පාස් වැඩි ඒවත් පාස්. ඒකත් වෙන්න බෑ. If marks greater than or equal to 50 ලකුණු 50ට වැඩි හෝ සමාන වුණොත් පාස්. එහෙනම් උත්තරේ එන්නේ 4 වෙනි එක. උත්තරේ එන්නේ ඒකේ 4 වෙනි එක. රයිට් ඊළඟ 39 පාත සඳහන් වැකිය සලකා බලන්න. ලියාපදිංචි අංකයක් යටතේ සිසුවෙකුට අදාළ පෞද්ගලික තොරතුරු ලිපි ගොනුවක ඇතුළත් කිරීම ඒ පද්ධතියට අදාළ කාර්යයක් වන අතර කාර්යාල සේවකගේ පැමිණීම සහ පිටවීම ඇඟිලි සලකුණු යන්ත්‍රය මගින් වාර්තා කර ගැනීම පද්ධතියට අයත් කාර්යයක් වේ. ඒ හා බී හිස්තැනට පිළිවෙලින් වඩා උචිත වන්නේ මොකද්ද? ලියාපදිංචි අංකයට සිසුවෙකුට අදාළ පෞද්ගලික තොරතුරු ලිපි ගොනුවක ඇතුළත් කිරීමට. ඒ කියන්නේ ඔයා ෆයිල් එක කරලා අතින් ඒ ෆයිල් එක අරලා ඒක ඇතුළට දාලා නූලකින් මේ ෆයිල් එක බඳලා ඒක තියෙන එක. අනිත් එක ඇඟිලි සලකුණු මගින් පැමිණීම වාර්තා වීම. එනා AB ස්ථාන වලට සුදුසු වන්නේ පරිගණක පාදක තොරතුරු පද්ධතිය යන්නේ මේ පළවෙනි එක. විවෘත තොරතුරු පද්ධති සංවෘත තොරතුරු පද්ධති නෙමේ කාලීන කාණ්ඩ සැකසුම් තොරතුරු පද්ධති. අත්තුරු පරිගණක පාදක. එහෙනම් උත්තරේ 4 වෙනි එක අත්තුරු තොරතුරු පද්ධතිය ෆයිල් එකක් කරලා ඒකට ලිපි ලේඛන දාලා ඒක ස්ථානගත කිරීම ෆින්ගර් ප්‍රින්ට් එක කියවලා කාර්යාලයකට පැමිණීම වාර්තා වීම පරිගණක පාදක තොරතුරු පද්ධතිය. ඒක නම් ඒකට උත්තරේ 4 වෙනි එක විදිහට අපි සලකනවා. අවසාන එක දත්ත සංනිවේදනයේදී භාවිතාන Wi-Fi තාක්ෂණය වෙනුවට පැමිණීමට නියමිත තාක්ෂණ ක්‍රමය වනුවේ. Wi-Fi වෙනුවට දැන් Wi-Fi තියෙන්නේ දැන් ඊළඟට එන්නේ Li-Fi. දැන් එනවා Li-Fi. Li-Fi. Light fidelity. Wi-Fi වෙනුවට එන්නේ. Wi-Fi වෙනුවට. එතන Wi-Fi වගේ 100ක් හෝ 200 ගුණයක් මේක වේගවත්. ඊට වඩා. ඒතර ඉතා වේගයෙන් ගෙදරට ඩේටා මේ Li-Fi light fidelity ක්‍රමය හරහා එනවා. ඒතර terrestrial microwave, WiMAX, IMAX, IMAP කියන්නේ තවත් සම්ප්‍රේෂණ මාධ්‍ය ටිකක්. එහෙනම් ඒකේ උත්තරේ විදිහට අපි ගන්නෙ මේ මොකද්ද? Li-Fi තාක්ෂණ. Li-Fi තාක්ෂණ. හරි. එහෙනම් 42යි 742යි මේ පුළුවන් අය බලන්න මේ මොකක්ද එන සෙනසුරාදා එන්න බලන්න පුළුවන් අය අරුත්තේට එන සතේනවා කාවින්ද්‍ය වාසනා එනවා සිනත් බණ්ඩාරට එන්න බැයිද මේ පන්ති? සිනත් බණ්ඩාර සිනත් බණ්ඩාර බලන්න පුළුවන් නම් මේ එන්නේ එතකොට අපිට මේ දැන් මේක ළමයි සෑහෙන ප්‍රමාණයක් රැඳිලා ඉන්නවා නම් කරන ඔන්ලයින් පන්තිය දැන් ඉංග්‍රීසි මීඩියම් එකේ නම් ළමයි ගොඩක් රැඳෙනවා ඒක
නැත්තම් ඔන්ලයින් දෙන්නෙත් තුන්දෙනෙක්ට කරන්නත් මේ බැරි වෙයි වගේ බලමු මේ තව දවස් සතියක් දෙකක් තුනක් කරමු පුළුවන් අය මේකට සම්බන්ධ වෙන්න මේ සිනෙත් පුතා කොහෙද ගෙවල් මේ මට WhatsApp එකට පුළුවන් බැරිද කියලා පණිවිඩයක් දාන්න හරි එහෙනම් මේ ටිකේ දැන් ඊළඟ තව ইনফরমේෂන් සිස්ටම්ස් වල තව චුට්ටක් ලියාගෙන තියෙනවා ඒ ටිකත් ලියාගෙන මේ ඊළඟ දවස්වල දෙවෙනි ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරනවා එහෙනම් සියලු දෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා මම එහෙනම් නවතිනවා දැන් ඊළඟ පන්තිය පටන් ගන්න අවශ්‍ය නිසා